හොඳයි සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මුලින්ම. අද වීඩියෝ එක අරගෙන ආවේ LED sign board. එහෙමත් නැත්නම් LED නාම පුවරුවක් හදාගන්න විදිය ඔයාලට කියලා දෙන්න. ඉතින් මේක ගොඩක්ම සරලයි, ඕනම කෙනෙකුට හදාගන්න පුළුවන්. ඉතින් බය වෙන්න එපා, හරිම ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඉතින් මේක දැන් මේ මගේ අතේ තියෙන්නේ P10 කියන වර්ගයේ LED board එකක්. ඉතින් මේක රතු පාටින් පත්තු වෙන රතු LED පැනල් එකක්. ඉතින් අපිට මේක විවිධ ආකාරයේ පැනල් බෝඩ් තියෙනවා මිලදී ගන්න. ඒ වගේම රතු පාට, නිල් පාට, කොළ පාට ඒ වගේ අපිට තනි කලර් එකකින් ගන්න පුළුවන් බෝඩ් තියෙනවා. ඒ වගේම පාට 2, පාට 3 RGB LED පැනල් පවා අපිට ගන්න තියෙනවා. ඉතින් ඒවා ටිකක් මිල අධිකයි. RGB අපි කලර් 3 LED පැනල් එකක් ගත්තොත් මිලට ටිකක් මිල අධිකයි. ඉතින් මම මේවේ මිල ගණන් කියන්න යන්නේ නැහැ. මොකද ඉදිරියට මේවා මිල ගණන් වෙනස් වෙන නිසා. ඉතින් ඔයාලට පුළුවන් මේවා මිලදී ගන්න කොළඹ පළවෙනි හරස් වීදියේ කඩවල් වල මේවා ගන්න තියෙනවා. හරි, අපි බලමු මේ LED පැනල් බෝඩ් එක පොඩ්ඩක් ලං කරලා. ඉතින් මෙන්න මේ විදිහට මේ පැත්තේ ඔයාලට පේනවා මෙතන කනෙක්ටර් එකක් තියෙනවා. ඒ වගේම මෙතන කනෙක්ටර් එකක් තියෙනවා. ඒ වගේම මෙතන තව කනෙක්ටර් එකක් තියෙනවා. එච්චරයි මේ බෝඩ් එකට තියෙන්නේ. ඉතින් මේ බෝඩ් එක තව ටිකක් ලං කරලා පෙන්නුවොත් ඔයාලට පේනවා මෙතන ගහලා තියෙනවා P10 කියලා මෙන්න මෙතන. ඉතින් මේක තමයි මේ බෝඩ් එකේ වර්ගය වෙන්නේ P10 බෝඩ් එක. ඉතින් ඒ වගේම මේ දෙපැත්තේ තියෙනවා data in සහ data out socket දෙක. ඒ වගේම මෙතන මේ ඔයාලට පේන පොඩි ඊතලයක් පෙන්වලා තියෙනවා. එතකොට මෙතන තියෙන මේ පින් දෙකෙන් එකක් මම ලං කරලා පෙන්නනවා. මේ පැත්ත VCC කියලා ගහලා තියෙන, මේ පැත්ත GND කියන ground එක. ඉතින් මෙතෙන් තමයි අපිට 5 volt දෙන්න තියෙන්නේ. ඉතින් එච්චරයි මේකේ අපිට විස්තරව බලන්න තියෙන්නේ. වෙන විශේෂ දෙයක් නෑ. ගොඩක්ම සරලවම ඕනම කෙනෙකුට හදා ගන්න පුළුවන් විදියට මේක හදලා තියෙනවා. ඉතින් එච්චරයි අපිට තියෙන්නේ. මේකේ තව දෙයක් ඔයාලට කියන්න, මේ ඊතලය ගැන මම ඔයාලට පස්සේ කියන්නම් මොකක්ද කියලා. ඉතින් මතක තියාගන්න power input එක සහ data in සහ data out connector දෙක. එච්චරයි අපිට මේක බලා ගන්න තියෙන්නේ. ඉතින් තව එකක් තමයි මේ පැනල් තියෙනවා indoor සහ outdoor කියලා වර්ග දෙකකින් අරගන්න. ඉතින් outdoor තමයි මම දැනට මේ බෝඩ් එක හදන්නේ. ඉතින් මේ වගේ LED පැනල් බෝඩ් එකක් හදන්න අපට අවශ්‍ය වෙනවා මේ වගේ P10 LED පැනල් එකක්. ඒ වගේම මේකට අවශ්‍ය වෙන controller card එක, ඒ වගේම මේකට software එක දාන අපේ power LED software CD එක, ඒ වගේම power supply එක, එතකොට data cable, ඒ වගේම මේකට supply දෙන්න ගන්න power cable. ඉතින් ඔයාලට මේ කේබල් වෙනම ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ බෝඩ් එකක් අපි මිලදී ගන්නකොට මේ data cable එකකුත් මේ power cable දෙකත් අපට හම්බ වෙනවා. ඉතින් මේ බෝඩ් එකක් හදන්න අවශ්‍ය උපකරණ ටික මම ඔයාලට කිව්වා. ඉතින් අපි බලමු ඊළඟට අපි බලමු controller card එක ගැන. ඉතින් මේක ගැන ඔයාලට කිව්වොත් මෙන්න මේ කාඩ් එක තමයි මම මේකට යොදාගන්නේ. ඉතින් මේක බැලුවොත් TFS6U කියන මොඩල් එක තමයි මේ කාඩ් එක වෙන්නේ. මේකට වෝල්ට් 5ක් ලබා දෙන්න ඕන. එතනින් එහාට අපි තව ටිකක් බලුවොත් මෙතන තියෙනවා අපේ USB socket එක, මෙතන power supply එක, ඒ වගේම data output තුන තියෙනවා. ඒ වගේම reset button එකක් තියෙනවා මෙතන. ඉතින් ඔයාලට කියන්නේ මෙතන අපි මේ මාක් කරලා තියෙනවා 12 1 12 2 සහ 8 1 කියලා මේ කනෙක්ටර් තුන. ඉතින් අපි මේ වගේ තනි කලර් LED බෝඩ් එකක් නිසා අපිට මේ කළු පාට සොකට් වලින් තමයි අරගන්න තියෙන්නේ. ඉතින් ඒකනොත් මේ දෙකක් තියෙන්නේ අපි LED පැනල් පේලි දෙකක් සම්බන්ධ කරනවා නම් අරගන්න තමයි මේ දෙකක් තියෙන්නේ. ඒ වගේම තනි බෝඩ් එකක් සම්බන්ධ කරනවා නම් අපිට පුළුවන් මේ තනි සොකට් එකකින් කේබල් ටික මේ විදිහට සම්බන්ධ කරලා ඩිස්ප්ලේ බෝඩ් එකට ලබා දෙන්න. ඉතින් එච්චරයි. මේකේ ගොඩක් විශේෂ දේවල් නැහැ. මෙතන ගහලා තියෙනවා රෙසොලූෂන් එක 1280 × 16
640යි 32 රෙසලූෂන් එකෙන් තමයි අපි මේ සම්බන්ධ කරන පැනල් බෝඩ් ප්‍රමාණය තීරණය කරගන්නේ. මොකද මේ පැනල් බෝඩ් එකේ දික් අතට LED 32කුත් මේ අතට LED 16කුත් මේ විදිහට අපි ගණන් කරලා බලුවොත් 1 2 3 4 5 6 8 මේ විදිහට LED 16කුත් මේ පැත්තට LED 32කුත් තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ සඳහන් කරලා තියෙන LED ගාන 1280 වැඩි කිරීම 16 සහ 640 වැඩි කිරීම 32 කියලා. ඉතින් ඒ ප්‍රමාණයට දාන නම් අපිට මේ ගණන් හදලා මේ බෝඩ් කීයක් මේකට සම්බන්ධ කරන්න පුළුවන්ද කියලා තමයි මේ මෙතන සටහන් කරලා තියෙන්නේ. ඉතින් එච්චරයි ඔන්න ඒක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් තව දෙයක් තමයි මේ බෝඩ් අපිට විවිධ මාදුලියෙන් අරගන්න වෙළඳ පොලේ තියෙනවා. මේක නම් මේ බැටරිය දාන්න පුළුවන් එකක් දිනය සහ වේලාව මේ බෝඩ් එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තව වෙනස් ආකාරයේ බෝඩ් පවා මේකෙන් ලබා ගන්න තියෙනවා. හරි, ඊළඟට අපි බලමු මේ power LED software එක. ඉතින් මේක අපිට මේ controller card එක අරගන්නකොට මේක අපිට හම්බ වෙනවා මේ CD එක. ඉතින් එහෙම නැත්නම් මේක ඉන්ටර්නෙට් එකේ download කරගන්නත් තියෙනවා. ගොඩක් දුරට අපිට මේ CD එකම පාවිච්චි කරනවා ගොඩක් ලේසියි. මොකද මේ අවශ්‍ය version එකම මේකට ලැබෙන නිසා. අපි ඒකත් බලමු ඉස්සරහට කොහොමද කරන්න කියලා. ඊළඟට බැලුවොත් power supply එක මම අරගෙන තියෙනවා 5 volt 10 ampere power supply එකක්. ඉතින් මේක SMPS power supply එක. ඉතින් මේවා ගැන නම් ගොඩක් දෙනෙක් දන්නවා. මෙතන ගහලා තියෙනවා 5 volt 10 ampere කියලා. ඉතින් මේකේ supply දෙන විදිය බැලුවොත් මෙතන සඳහන් කරලා තියෙනවා අපිට AC input එක live neutral සහ earth wire 3. ඒ වගේම මෙතනින් 5 volt out එකට ඉන්න සහ දාන මෙතන තියෙනවා. ඉතින් මේ 5 volt adjustment එකක් තියෙනවා. එච්චරයි මේ power supply එකේ තියෙන වෙන විශේෂ දේවල් නැහැ. අපි බලමු මේකත් කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් ඒ වගේම මම බෝඩ් එක නිර්මාණය කරගන්නවා. ඒ වගේම මම තව මේ වගේ USB cable එකක් ගෙනාවා. ඒකත් අපි බලමු ඉදිරියට මොකක්ද කරන්න පුළුවන් කියලා. හරි. ඉතින් මේ වැඩේට මම මේ විදියට බෝඩ් LED බෝඩ් 3ක් සම්බන්ධ කරනවා. ඉතින් මෙන්න මේ frame එක. ඉතින් ඔයාලට කියනවා frame එක මම box bar වලින් හදාගත්තු frame එකක්. ඇලුමිනියම් box bar වලින්. ඉතින් මේක ඇත්තට මම ඇලුමිනියම් කරන තැනකින් මේක මෙෂර්මන්ට් දීලා ඒ විදිහට හදාගත්තු බෝඩ් එකක්. ඉතින් මේකට තමයි මම මේ frame එකට තමයි මම දැන් මේ ටික හයි කරන්නේ. මොකද මේකට වෙනමම frame එකක් තියෙනවා කඩේ ගන්න. ඉතින් ඒක අරගෙන අපිට පුළුවන් අවශ්‍ය විදිහට කපලා මේ ආකාරයට මේ මුළු එහෙම දාලා ලස්සනට frame එක හදා ගන්න පුළුවන්. ඉතින් මේ මොන frame එක හැදුවත් outdoor නිසා joint වලට silicon දාගන්න. මොකද වතුර සහ ඒ වගේම ජල වාෂ්ප ඒ වගේම ආරක්ෂා කරගන්න පුළුවන්. හරි. ඉතින් මම මේ frame එක ගැන තමයි පොඩි හැඳින්වීමක් කරේ. හරි. අපි මේ board ටික frame එකට high කරලා බලමු කොහොමද මේක wire කරගන්නේ කියලා. ඉතින් ඒ වගේම මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා මේක high කරනකොට මේකේ ක්‍රමයක් තියෙනවා කියලා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ ඊතලය මේ විදිහට තමන්ගේ දකුණු අත පැත්තට මේ විදිහට එකම පැත්තට හිටින විදිහට මේ වගේ ඕන මේක high කරගන්න. එතකොට ඊතලය මම දැන් සෙට් කරලා තියෙන දකුණු අත පැත්තට මෙන්න මේ ආකාරයට මේකෙත් මේ ආකාරයට. ඒතර ඉතුරු බෝඩ් එකෙත් දකුණු අත පැත්තට. එතකොට අපිට මේකෙන් සම්බන්ධ කරනවා මේකට. ඊළඟට මෙතන මේ ඊතරේ තියෙන මේ සොකට් එකෙන් අපි ඊළඟ බෝඩ් එකට සම්බන්ධ කරනවා. ඒ විදිහට තමයි අපි මේ බෝඩ් ටික එකට එකතු කරගන්නේ. ඒ වගේම පළවෙනි බෝඩ් එකේ සොකට් එකට අපි අපේ controller board එකෙන් data ලබා දෙනවා. හරි. මම දැන් මේ board ටික frame එකට high කරගන්නවා. high කරගෙන ඉවරලා අපි මේක wire කරගමු පිළිවෙලට. හරි. ඔන්න මම board තුනම මේ විදිහට මේකට සම්බන්ධ කරගත්තා. මම හිතන්නේ ඔයාලට පේනවා ඇති මේකේ ඊතල ටික කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ තමයි මගේ වම් අත පැත්ත පළවෙනි board එක. ඉතින් මෙතෙන්ට මම data in කරනවා. ඒ වගේම මේ ඊතලෙන් පෙන්වලා තියෙන මේකෙන් තමයි data out කරන්නේ. මම ඒකෙන් data අරගෙන ඊළඟ LED board එකේ data in එකට දෙනවා. ඒ වගේම ඒකේ data out එක අරගෙන ඊළඟ board එකේ data in එකට ලබා දෙනවා. ඉතින් ඔච්චරයි මේකේ තියෙන්නේ, බොහොම සරලයි. ඒ වගේම මේ power supply එක මෙතන power දෙන තැන අපි ground ටික මේ ටික ඔක්කොම එකට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම
ධන VCC ටිකත් එකට සම්බන්ධ කරගන්න. ඒ කියන්නේ පවර් ලයින් එක පැරලල් කරගෙන අපි පවර් සප්ලයි එකේ මෙතන 5 වෝල්ට් ලයින් එකට ලබා දෙනවා. එච්චරයි කරන්න තියෙන්නේ. අපි මේක සීල් කරගන්නේවා සිලිකන් දානේවා පස්සේ කරගමු. ඊට පස්සේ අපි බලමු මේක කනෙක්ට් කරගෙන පිළිවෙලට කොහොමද ප්‍රෝග්‍රෑම් කරගන්නේ කියලා. හරි, මේ තියෙන්නේ ඩේටා කේබල් තුනක් මේ තුනට හම්බ වෙච්ච. ඉතින් මේකේ මේක පැත්තක තියෙනවා පොඩි මේ වගේ කට්ටයක් වගේ මාක් කරලා අපිට ඒක හිතට බලා ගන්න පුළුවන් පොඩි කට්ට කෑල්ලක් වගේ තියෙනවා. ඒ වගේම මේ සොකට් එකෙත් ඒ වගේ කට්ට කෑල්ලක් තියෙනවා. ඉතින් ඒ පැත්තට හරියට සෙට් වෙන්න මේක සෙට් කරගන්න ඕන. මොකද අනිත් පැත්තට කොහොමදවත් මේක ප්ලග් කරන්න බෑ. ඉතින් මේ විදිහට මම මේකට සම්බන්ධ කරගන්න ඕනේ මේ ආකාරයට. ඊට පස්සේ ඒක අරගෙන අනිත් බෝඩ් එකෙත් මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඉතින් ඔන්න මේ විදිහට තමයි අපිට මේකේ ඩේටා සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඒ වගේම අනිත් බෝඩ් එක බැලුවොත් අනිත් බෝඩ් එකටත් ඒ විදිහටම අපිට මේ කේබල් එක මේ ආකාරයෙන් සම්බන්ධ කරගන්න පුළුවන්. මම හිතන්නේ පැහැදිලි ඇති දැන් ඔයාලට මේ විදිහට ඩේටා කේබල් එක කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් තව බෝඩ් එකක් සම්බන්ධ කරනවා නම් තමයි අපිට මෙතනින් අවුට් කරලා ඊළඟ බෝඩ් එකට දෙන්න වෙන්නේ. ඉතින් දැන් ඔයාලට මම පෙන්නන්නේ මේ පළවෙනි බෝඩ් එක. ඉතින් පළවෙනි බෝඩ් එකේ මෙතෙන් තමයි අපිට ඩේටා ඉන් කරන්න තියෙන්නේ අපේ කන්ට්‍රෝලර් බෝඩ් එකත් එක්ක. හරි. අපි බලමු ඒක කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් මේ බෝඩ් එකේ මේ කළු පාට පෝට් දෙකක් තියෙනවා 12.1 සහ 12.2 කියලා. මම මේ 12.1 කියන එක තමයි අරගන්නේ. ඉතින් ඒ වගේම මේ බෝඩ් එකේ මේ 12.1 කියන පැත්තේ ඒ වගේම 12.2 කියන පැත්තෙත් මේ එක පැත්තක සඳහන් කරලා තියෙනවා OE කියලා. මම හිතන්නේ කැම් එකට ඒක කැමරාවට පැහැදිලිව පේන්නේ. මේ එක පැත්තක වෙන මෙතන සඳහන් කරලා තියෙනවා OE කියලා. ඉතින් OE කියන පැත්තට තමයි මේ කේබල් එකේ මෙන්න මේ මාක් එකක් තියෙනවා. ඒක සම්බන්ධ කරන්නේ අපි OE කියන පැත්තට. මෙන්න මේ විදිහටම මේක සම්බන්ධ කරගන්නවා. ඊළඟට අපිට පුළුවන් මේ කේබල් එක බෝඩ් එකේ පළවෙනි බෝඩ් එකේ data in එකට මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරන්න. ඉතින් බොහොම සරලයි. එච්චරයි අපිට මේකේ කරගන්න තියෙන්නේ data සම්බන්ධ කිරීම පිළිබඳව. ඉතින් මම හිතන්නේ පැහැදිලිව පේනවා. ඉතින් මෙතනින් අපි data in කරා පළවෙනි බෝඩ් එකට. ඊට පස්සේ පළවෙනි බෝඩ් එකෙන් මෙතනින් data out කරලා දෙවෙනි බෝඩ් එකට data in කරගන්නවා. නැවතත් දෙවෙනි බෝඩ් එකේ data out එකෙන් අරගෙන තුන්වෙනි බෝඩ් එකට අපි in කරගන්නවා. ඊළඟට අපි බලමු මේක කොහොමද කියලා supply wire ටික සම්බන්ධ කරගන්නේ. හරි, ඔන්න ඔහම තමයි පවර් කේබල් ටික අපිට දැන් මෙතෙන්ට 5 වෝල්ට් ලබා දෙන්න පුළුවන්. ඒ වගේම මේ බෝඩ් එකෙන් මේ බෝඩ් එකටත් ආයෙ මේ බෝඩ් එකෙන් තුන්වෙනි බෝඩ් එකටත් මේ විදිහට පවර් සම්බන්ධ කරලා තියෙනවා. එතකොට අපිට ඊළඟට තියෙන්නේ මේකට 5 වෝල්ට් ලබා දෙන්නත්, ඒ වගේම අපේ කන්ට්‍රෝලර් කාඩ් එකට 5 වෝල්ට් ලබා දෙන්නත් මෙන්න මේ SMPS එක පාවිච්චි කරලා මේ දෙකට පවර් සප්ලයි එක ලබා දෙන්න. ඊළඟට තියෙන්නේ. හරි, අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. LED බෝඩ් වල සප්ලයි වයර් එක දුන්නා. ඒ වගේම මෙතෙන්ට තව වයර් එකක් දාගත්තා අපට පවර් සප්ලයි එකට සම්බන්ධ කරගන්න. දැන් ඔන්න මෙතන තියෙනවා පවර් සප්ලයි එක. අපි මේකට මේ වයර් එක සම්බන්ධ කරගමු.
ඉතින් හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ දනරින කොයිම වෙලාවකවත් මාරු කරගන්න එපා. එහෙම වුණොත් මේ බෝඩ් වලට බෝඩ් ටික පිච්චෙන්න පුළුවන්. මොකද කන්ට්‍රෝලර් බෝඩ් එක එහෙම අපි පරිස්සම් කරගන්න ඕන. වයර් මාරුනොත් අනිවාර්යෙන් පිච්චෙනවා. මම මෙතනින් මේ වයර් එක කපලා මේකේ අවුට්පුට් එකට සම්බන්ධ කරගන්නවා දැන්. හරි. ඉතින් මේකේ සඳහන් කරලා තියෙනවා SMPS එකේ කොහොමද දනරින අවුට්පුට් එක අපි කියලා. ඉතින් ඒ විදිහට අපිට මේ වයර් දෙක මේකට සම්බන්ධ කරගන්න ඕන. හරි. ඉතින් ඊට පස්සේ අපිට තියෙන මෙන්න මේ මෙතෙන්ට AC 230 ලබා දෙන්න. ඊට පස්සේ බෝඩ් එක වැඩ කරනවා. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා මෙන්න මේ වයර් එක ගැන. මේක මම දැන් මේ පැත්තෙන් බෝඩ් එකක් දාලා වහනවා. ඊට පස්සේ අපිට මේක අවශ්‍ය වෙලාවට ප්‍රෝග්‍රෑම් කරගන්න මෙන්න මේ කන්ට්‍රෝලර් බෝඩ් එකේ මෙතෙන්ට තමයි අපිට USB පෙන් එක ගහන්න වෙන්නේ. ඉතින් ඒ නිසා තමයි මම අර ඔයාලට දැන් පෙන්නපු මෙන්න මේ වයර් එක යොදාගෙන මේ එළියට මේ ෆ්‍රේම් එකෙන් පිටපැත්තට මේ ෆීමේල් බේස් එක එන විදියට හදා ගන්නවා. ඉතින් මේක හරිම සරලයි. මේකේ මේ පැත්ත අපිට පුළුවන් මේකට සම්බන්ධ කරලා මෙන්න මේක ෆීමේල් ජැක් එක මෙතනින් එළියට එන විදියට ෆ්‍රේම් එක කපලා දාගන්න. මම ඒකත් දැන් මේක හදා ගන්නවා. හදාගෙන ඉවරලා අපි මේක චෙක් කරලා බලමු. මෙතෙන්ට SMPS එකේ 230 ලබා දෙන තැනට සප්ලයි ලබා දීලා අපි මේක චෙක් කරලා බලමු දැන්. මෙන්න මේ විදිහට තමයි මම බෝඩ් එක වැඩ ඉවර කරගත්තේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් පැනල් බෝඩ් 3ක් සම්බන්ධ කරලා තමයි මේක මේ විදිහට හදාගත්තේ. ඉතින් බොහොම සරලයි. ඕනම කෙනෙකුට හදාගන්න පුළුවන් සරලම විදිහට තමයි මේවා නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. හරි. අපි බෝඩ් එක සම්පූර්ණයෙන් වැඩ ඉවර කරා. ඉතින් ඉවර කරලා දැන් මට තියෙන ප්‍රෝග්‍රෑම් කරගන්න විතරයි. දැන් මේක සප්ලයි දුන්නම මෙන්න මේ ආකාරයට මේක වැඩ කරනවා. ඉතින් මේක අපට මේ බෝඩ් ටික හරියට වැඩ කරනවද කියලා බලන්න තමයි මේක මේ විදිහට වැඩ කරන්නේ. ඉතින් අපිට පුළුවන් දැන් මේක මෙතන අර රීසෙට් බටන් එක මම ඔයාලට පෙන්නුවා. ඒක ප්‍රෙස් කරලා මේකේ මෙන්න මේ වගේ හරියට වැඩ කරනවද කියලා චෙක් කරගන්න. ඉතින් ඒකේ පොඩි රටා ටිකක් එයාලා අපට දීලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට මේක වැඩ කරනවා. දැන් අපිට තියෙන ඊළඟට මේක ප්‍රෝග්‍රෑම් කරගන්න. ඉතින් ප්‍රෝග්‍රෑම් කරන විදිය බලමු අපි එහෙනම්. මෙතන වැටෙන බෝඩ් එකේ ඒ විස්තර. හරි. අපි දැන් මේක එහෙනම් ප්‍රෝග්‍රෑම් කරලා බලමු කොහොමද මේක ප්‍රෝග්‍රෑම් කරගන්නේ කියලා.